වැස්ස සෙමින් සෙමින් පහළට වැටෙමින් තිබුණා. බස් නැවතුම්පොලේ වැඩිහිටි සීයා කෙනෙක් තෙත් ඇඳුම් ඇඳගෙන කම්පනය වෙමින් හිටියා. එම මාර්ගයෙන් පුංචි කොල්ලෙක් අතින් කුඩා කුඩයක්. ඔහු නතර වුණා. තත්පරයක් හිතුවා. ඊට පස්සේ ඒ කුඩය සීයගේ අතට දුන්නා. සීයා, ඔයා තෙත් වෙයි නේද? එච්චරයි. ඔහු වැස්ස මැදින් දුවගෙන ගියා. කොච්චර වෙලාවක් නැතුව බස් එක ආවා. සීයා ඒකට නැග්ගා. කුඩය අරිද්දී ඇතුලේ පුංචි කඩදාසි කොටසක්. මගේ තාත්තා දැන් මගේ ළඟ නැහැ. නමුත් ඔයා මට තාත්තා වගේයි. සීයාගේ ඇස්වල කඳුළු. වැස්ස නවතිලා. නමුත් මනුෂ්‍යත්වය තවමත් වැටෙමින් තිබුණා..